දැන් මේ ආයෙත් පොඩි රවුමක් යනවා. සජී අයියාගේ ලොකු දුවගේ දුව ඉස්කෝල ළඟින් ගත්තා අපි. මේ ඉන්නේ බබා. එයාවත් අරගෙන දැන් අපි ආයේ යනවා ටවුන් එක පැත්තට. කොහේ යනවද දන්නේ නැති අපි එක්කන් යනවා. අපිත් යනවා. තාජි අයියාටත් යන් කියනවා. අතනින් හරවන්න කියනවා, මෙතනින් හරවන්න කියනවා. දන්නේ නැති යනවා අපිත් ඔය. හරිම රස්නේ. ආයෙත් දැන් කියනවා ඉස්සරහින් දකුණට හරවන්න. අනේ මන්ද. දැන් අපි ඉන්නේ තිරිකුණාමලේ ආලි කෝවිලේ ළඟ. දැන් මේ පොඩ පූජාවට සහභාගි වෙන සජේ අපි ඔක්කොම ආවේ කෝවිලට. දැන් ඔබට පේන්නේ ගණදෙවි කෝවිල. ඊළඟට තියෙන්නේ. හරිම රස්නේ. දැන් අපි ආයෙත් වාහනේ නැගලා පොඩ්ඩක් ආයෙ පොඩ්ඩක් ඇවිදින්න කියලා යනවා.